ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ තේ වෙලාවට හරිම පුංචි වෙලාවකදී හදන්න පුළුවන් ලේසි රෝල්ස් එකක්. පිටියන් අනේ නැතිව පිටි මෝලි නැතුව හිතුණු ගමන් ඔයාලට හදන්න පුළුවන්. එක පිටි කෝප්පයකින් ඔයාලට ලොකුම ලොකු රෝල්ස් 8ක් හදාගන්න පුළුවන්. මේ රෝල්ස් මම අද හදන්නේ මාළු ෆිලින් එකක් දාලා ඒ උනාට ඉතින් ඔයාලට බිත්තරත් එකතු කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ පුරුදු විදියටම තියෙනවා. මම දැන් මුලින්ම කරි එක හදාගන්න මේ පෑන් එකට එකතු කරනවා තෙල් මේස හැන්දක්. තෙල් ටික රත් වෙනකොට මෙන්න මේ පේස්ට් එක මම එකතු කරනවා. මේ පේස්ට් එක මම හදාගෙන තියෙන්නේ එන්සල් 3ක්, කරාබු නැටි 2ක්, කුරුඳු පොතු කැබැල්ලක්, සුදු ලුණු බිකි 2ක්, ඉඟුරු කැබැල්ලක් හොඳට මේ වගේ අඹරගෙන ඒ ටික බැදෙනකොට සුවඳ එනවා. ඒ වෙලාවට මම එකතු කරනවා අමු මිරිස් කරල් 3-4ක්, රටලුණු පොඩි ගෙඩියක්, කරපිංච ඉත්තක් මෙන්න මේ වගේ හොඳට චොප් කරලා එකතු කරන්න. ඊළඟට ඔයාලගේ රස අනුව ලුණුයි කහකුඩු තේ හැඳි 8න් එකක එකතු කරන්න. මම දැන් සීනි තේ හැඳි 8න් එකක් එකතු කරනවා. ඒකෙන් අපි කරේකට ප්‍රණීත රසක් එකතු වෙනවා. ඒ නිසා අනිවාර්යෙන් එකතු කරන්න. දැන් මම එකතු කරන්නේ ගම්මිරිස් කුඩු තේ හැඳි කාලක්. දැන් මම එකතු කරන්නේ මිරිස් කුඩු තේ හැඳි භාගයයි කැලි මිරිස් මේස හැන්දයි. මේ ඕන කරන මිරිස් ප්‍රමාණය ඔයාලගේ රස අනුව අඩු වැඩි කරගන්න පුළුවන්. දැන් පොඩි සෙමන් ටින් එකක මාළු මේ වගේ හොඳට පොඩි කරලා එකතු කරන්න. මේ වෙනුවට ඔයාලට සාමාන්‍ය තම්බල ගත්ත මාළු ගන්නත් පුළුවන්. දැන් හොඳට මෙන්න මේ වගේ පොඩි කර කර කවලම් කරන්න. ඔක්කොම දේවල් ටික හොඳට බැදිලා මෙන්න මේ වගේ ලස්සන පාටට සුවඳට ආවම අපිට පුළුවන් ලිප් ඔෆ් කරගන්න. දැන් අපි මුලින්ම බැටර් එක හදාගනිමු. ඒකට මම මෙතන අරගෙන තිනවා පාන් පිටි කෝප්පයක්. පුරවල කෝප්පයක් ගන්න. ඒ කියන්නේ ග්‍රෑම් 150ක්. ඒකටම එකතු කරනවා ලුණු තේ හැඳි භාගයක්, සීනි තේ හැඳි භාගයක්, වතුර කෝප්පයක්. ඒ කියන්නේ මිලිලීටර් වලින් නම් 250ක්. මේ ටික දැන් හොඳට කවලම් කරලා මෙන්න මේ වගේ බැටර් එකක් හදාගන්න. මම දැන් ඊළඟට කරන්නේ පොඩි පෑන් එකක් ලිපේ තියලා හොඳට තෙල් තවරනවා. ඊළඟට අපි මිශ්‍රණයෙන් කෝප්ප කාලක් විතර දාලා මෙන්න මේ වගේ හොඳට කරකවා ගන්න. මෙන්න මේ වගේ උඩ ටික වියලි වුණාම අපිට පුළුවන් අනිත් පැත්තටත් හරව ගන්න. මේ විදිහට දැන් ඔයාලා පැත්තෙන් පැත්තට හරව ලස්සන පාටට මේ රොටි එක හදා ගන්න. මේ වගේ ලස්සන පාටට ආවම අපිට පුළුවන් පිඟානකට මාරු කරගන්න. පිටි ග්‍රෑම් 150න් ඒ කියන්නේ එක කෝප්පෙන් ඔයාලට පුළුවන් මේ වගේ රොටි 8ක් හදාගන්න. රෝල්ස් ටික හදන්න කලින් මම මෙන්න මේ වගේ පුංචි පේස්ට් එකක් හදාගන්නවා. පාන් පිටි මේස හැඳි දෙකකට වතුර ටිකක් එකතු කරලා මෙන්න මේ වගේ හොඳට කවලම් කරලා පේස්ට් එක හදාගන්න. දැන් මේ තියෙන්නේ අපි හදාගත්ත කරි එක. ඊට අමතරව අපිට ඕන කරනවා බිත්තර දෙකක් මේ වගේ කොටස් 8කට මම කපාගෙන තියෙනවා. මම දැන් මුලින්ම කරන්නේ එක රොටි එකක් අරගෙන මෙන්න මේ වගේ කරි එකෙන් චුට්ටක් තියෙනවා. ඊළඟට බිත්තර කෑල්ලක් තියලා වටේට පේස්ට් එක තවර ගන්න. මෙන්න මේ විදිහට ලස්සනට රෝල්ස් එකේ හැඩේ එන විදිහට මේ වගේ නවා ගන්න.
දැන් මේ තියෙන්නේ මම මේ විදිහට හදාගත්ත රෝල්ස් ටික. මම දැන් ඊළඟට කරන්නේ බිත්තර දෙකක් හොඳට ගසා ගන්නවා. දැන් එක එක රෝල්ස් එක අරගෙන මේ වගේ බිත්තර සාරු වල දවටලා පාන් කුඩු වලත් හොඳට දවට ගන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත රෝල්ස් ටික. දැන් අපි මේක ගැඹුරු තෙලේ බදින්න ඕන. බදින්න කලින් තෙල් ටික හොඳටම රත් වෙලා තියෙන්නත් ඕන. දැන් එක පැත්තක් ටිකක් බැදෙන්න තියන්න. බැදුනට පස්සේ අපිට පුළුවන් අනිත් පැත්තට හරව ගන්න. දැන් පැත්තෙන් පැත්තට හරව ලස්සන පාටට මේ රෝල්ස් ටික වලට හදා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ ලස්සන පාටට ආවම අපිට පුළුවන් තෙල් බේරලා එළියට ගන්න. මම දැන් එකක් ඔයාලට කපලා පෙන්නන්නම් කොහොමද ඇතුළේ තියෙන්නේ කියලා. බිත්තර කරි එක මෙන්න මේ වගේ ලස්සනට තියෙනවා. පිටි මෝලි නැහැ, පිටි අනාන ඉන්න ඕන නැහැ, පිටි පිපෙන්න තියන්න ඕනත් නැහැ. ඉතින් හරිම ලේසි, හරිම ඉක්මන්. පුංචි දරුවන්ගේ ලන්ච් බොක්ස් එකට උනත් ඔයාලට ලේසියෙන්ම හදලා දෙන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.